ඉතින් සුබ දවසක් කියලා යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ රජයේ රැකියා පොළ YouTube channel එකට. තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ ගැන notification එක ඔයාලගේ ෆෝන් එකට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ කැනඩාවේ ඩිෂ්වොෂර්ස්ලාට තියෙන ජොබ් වේකන්සි එකක්. ඒ කියන්නේ හෝටල් වල අවන්හල් වල ඩිෂ්වොෂර්ස්ලාට. ඒ කියන්නේ පිඟන් හෝදන්න, එතකොට ක්ලීනින් වැඩ, ඒ වගේ තියෙන ජොබ් රෝල් එකක් තමයි ඩිෂ්වොෂර්ස්ලා කියන්නේ. ඉතින් මේ ජොබ් එක දාලා තියෙන්නේ Castle Hospitality Group Limited, Rangers Castle කියන කැනේඩියන් කම්පැනි එකෙන් තමයි ඔයාලට මෙන්න මේ ජොබ් ඔෆර් එක දෙන්නේ. ඉතින් ඊට අමතරව ජොබ් ඩීටේල්ස් විදිහට ලොකේෂන් එක දීලා තියෙනවා පොනොකා වල තමයි තියෙන්නේ කැනඩාවල. සැලරි එක පැයකට කැනේඩියන් ඩොලර්ස් 20ක් ගෙවනවලු. ඔයාලට සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්ලු. එහෙම වැඩ කරොත් මාසෙට ලක්ෂ 7කට වඩා ලොකු සැලරි එකක් අර්න් කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි ජොබ් ඩීටේල්ස් විදිහට තියෙන්නේ. ඉතින් ඔයාලට තවත් වැදගත් දෙයක් කියන්න ඕනේ. දැනට ලංකාවේ පළවෙනි පාරට ඇවිල්ලා තියෙනවා යුරෝපයට යන රහස් ක්‍රම කියලා ඔන්ලයින් පොතක්. ඉතින් ඒක ඔයාලට ඩෙලිවරි කරලා කුරියර් එකක් හරහා එන එකක් නෙමෙයි. ඔයාලා සල්ලි ගෙව්වාම ඒ වෙලාවෙම ඔයාලට ඒ පොත ගන්න පුළුවන්. සහ ඔයාලට රටකට යන්න අවශ්‍ය සියලුම දැනුම, ඒජන්සි එකක් නැතුව තනියෙන්ම රටකට යන්න අවශ්‍ය සියලුම දැනුම එයාලා අන්තර්ගත කරලා තමයි මේ පොත හදලා තියෙන්නේ. ඉතින් මේ මිලට තව කොච්චර කාලයක් ඕක තියේද කියලා මම දන්නේ නෑ. මොකද ඇත්තටම මිල කරන්න බැරි වටිනාකමක් තියෙන පොතක් ඒක. ඔයාලට ඒ පොත මිලදී ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් සහ කමෙන්ට්ස් වල පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ඒරොප්පයට යන රහස් ක්‍රම කියලා පොතේ ලින්ක් එක. ඉතින් ඒ හරහා ඔයගොල්ලන්ට ගිහිල්ලා මිලදී ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් try කරන්න. මොකද ගොඩාක් ඇත්තටම රහස් ගොඩක් තියෙනවා ඒ පොතේ. මොකද ඔයාලට ඒ රටකට ඇතුල් වෙද්දි කොහොමද වීසා එකක් හම්බෙන්නේ? ඔයාලට ඒ රටේ ඉක්මනින්ම පුරවැසි භාවය ගන්නෙ කොහොමද? එතකොට ලංකාවෙන් යනකොට අවශ්‍ය ලියකියවිලි මොනවාද? එතකොට ඔය වගේ ගොඩක් දේවල් ඒකේ සඳහන් වෙලා තියෙනවා. ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් විදිහේ ලංකාවේ පළවෙනි පාරට කරපු ගොඩක් හොඳ වැඩක් ඒක. ඉතින් අනිවාර්යයෙන්ම මිලදී ගන්න. හරි. ඉතින් ඔන්න මේ රැකියාව මම දැන් ඔයාලට අද කියන්නේ ඩිෂ්වොෂර් කියන ජොබ් එකනේ. ඒක ඔයගොල්ලන්ට පර්මනන්ට් එම්ප්ලොයිස්ලා විදිහට තමයි ගන්නෙ. ඉතින් ඔයාලා මම මේ අරගෙන එන ජොබ් වේකන්සිස් වලටත් අයදුම් කරන්න අනිවාර්යයෙන්ම කවර් ලෙටර් එක CV එක හරියට හදන්න ඕනේ. ඉතින් ඒ දේවල් ලොකු ලොක්කා අපේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඒ ලින්ක් එකත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලිව ඇත්තටම අර ඒරෝපයට යන රහස් ක්‍රම පොතේ මේ දේවල් හරියට මේ ෆෝකස් කරලා තියෙනවා. ඒ දේවල් හැම දෙයක්ම හරි පැහැදිලිව කරලා තියෙනවා. ඉතින් ඔයාලා ගන්න ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙයි. ඔයා දැනට වෙනත් රටක සේවය කරන කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම මේක ගොඩාක් වැදගත් වෙයි. මොකද ඔයාලගේ තියෙන ස්කිල් එකත් එක්ක. ඉතින් ෆුල් ටයිම් වැඩ කරන්න තියෙනවා. ලැන්ග්වේජස් ඉංග්‍රීසි ඉල්ලන්නේ. එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් ඇන්ඩ් එක්ස්පීරියන්ස්. ඉතින් මං ඔයාලට මේ චැනල් එකෙන් අරගෙන එන හැම ජොබ් එකක්ම වගේ විදේශ රටකට අධ්‍යාපනික සුදුසුකම් සහ රැකියාවේ පළපුරුද්දක් නැතුව යන්න පුළුවන් ජොබ් වේකන්සිස්. ඉතින් ගොඩක් වෙලාවට එයාලා ඔයාලට නොමිලේ මොනවාද එයා ටිකට් එක දෙනවා, සමහර වෙලාවට වීසා එක අරන් දෙනවා, ඒ වගේ දේවල් කරනවා. ඉතින් ඒක හැම කම්පැනි එකකින්ම කරනවාද කියන්න මම දන්නේ නෑ. නමුත් ගොඩාක් කම්පැනිස් වලින් ඒ වගේ ඔෆර් එකක් ඕගොල්ලන්ට දෙනවා සහ ඔයාලට ලොකු මුදලක් යන්නේ නැතුව වීසා ඇන්ඩ් ටිකට් චාර්ජස් විතරක් ගෙවලා මේ කම්පැනිස් වලට ජොබ් එකට යන්න පුළුවන්. ඉතින් හැමදේම ඔයගොල්ලන්ට පැහැදිලිව බලන්න පුළුවන් ඒරෝප්පයට යන රහස් ක්‍රම පොත මිලදී ගන්න. වීඩියෝ එකේ ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් සහ කමෙන්ට්ස් වල පළවෙනි ලින්ක් එකේ ඒක දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඔන් සයිට් වැඩ කරන්න තියෙන්නේ. කරන්න තියෙන්නේ ක්ලීන් ඩිෂස්, එතකොට flatware and other items to serving areas and set tables, එතකොට clean and sanitize items, එතකොට disposal units ඒවා සුද්ධ කරන්න, ඒ වගේ ජොබ් රෝල් එකක් තියෙන්නේ. ඉතින් බය වෙන්න එපා, ඔයගොල්ලන්ට කොහොමත් ඒගොල්ලෝ එක්ස්පීරියන්ස් එකක් දෙනවා. මොකද ට්‍රේනින් එකක් දෙන්නේ ඔයාලට එක්ස්පීරියන්ස් එකක් ඒගොල්ලෝ බලාපොරොත්තු නොවෙන නිසා. ඉතින් try කරන්න. මේ ජොබ් එකට අයදුම් කරන්න ඔයාලා මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් ඇන්ඩ් කමෙන්ට්ස් වල සෙකන්ඩ් ලින්ක් එකේ තියෙනවා. ලොකු ලොක්කා ඇප් එකට යන්න ලින්ක් එකක්. ඒ ලින්ක් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න සහ මේ ජොබ් එකට බලලා අයදුම් කරන්න. ඉතින් ඔය වගේ ගොඩාක් මේ ජොබ්ස් කොහොමද, ජොබ්ස් වලට යන්නේ කොහොමද, ජොබ් එකකට කොහොමද ඇප්ලයි කරන්නේ, මොනවාද අවශ්‍ය සුදුසුකම්, එතකොට ඔය වගේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට ඒරෝප්පයට යන රහස් ක්‍රම පොතෙන් බලා ගන්නත් පුළුවන්. ඒ ලින්ක් එක පළවෙනිම කමෙන්ට් එකේ තියෙනවා, පළවෙනිම ලින්ක් එක ඒරෝප්පයට යන රහස් ක්‍රම කියලා දාලා. ඉතින් අනිවාර්යයෙන්ම මිලදී ගන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙයි. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඒක මිලදී ගත්තොත් කොයි විදිහකින් හරි මොන පැත්තකින් හරි ඔයාට රටකට යන්න පුළුවන්. ස්ටුඩන්ට් වීසා, ටුවරිස්ට් වීසා, එතකොට මොනවාද බිස්නස් වීසා, ජොබ් වීසා, මේ හැම දෙයක්ම ඉන්ක්ලූඩ් කරලා තමයි මේ බුක් එක හදලා තියෙන්නේ. ඉතින් හැමෝම try කරන්න, හැමෝටම chance එකක් ලැබෙන්න කියලා විಶ් කරනවා. ඉතින් තවත් වීඩියෝ එකක් අරන් එනකන් අපේ වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා..